මං ආවේ වැලිඔය ප්‍රදේශයේ ඉඳලා. මං මේ ගැන දැනගත්තේ YouTube නාලිකාවෙන් තමයි. ඇත්තටම ග්‍රීන් වේ හොඳයි කියලා මං ඊට පස්සේ සර්ච් කරලා බලද්දි මට ලොකු විශ්වාසයක් ඇති වුණා ග්‍රීන් වේ ඒජන්සිස් ගැන. ඊට පස්සේ කොහොම හරි කෝල් කරලා ඒ හොඳ සීලී සේවයක් අපිට ලබා දුන්නා ඒ කෝල් එකෙන්ම. ඒකෙන් ලොකු බලාපොරොත්තුවක් හිතේ ඇති වුණා. ඒකත් එක්ක අපි ආවා මේ කුරුණෑගල ප්‍රදේශයේ තියෙන ග්‍රීන් වේ ඒජන්සිස් එකට. මෙතෙන්ට ආවට පස්සේ ඇත්තටම ලොකු සුහදශීලී සේවයක් අපිට ලබා දුන්නා. ඉතාමත් ඉක්මනින් කඩිනමින් අපේ වැඩ ටික අපිට කරලා දුන්නා. සම්මුඛ පරීක්ෂණයකට සහභාගී වුණා. ඒ සර්ගෙන් ලොකු දැනුමක් අපිට ලැබුණා. ඒ කියන්නේ ෆස්ට් ටයිම් යන කෙනෙකුට හිතේ තියෙන බය සැක හැමදේම නැති කරලා හිතට ලොකු ශක්තියක් ජවයක් ලබා දුන්න ඒ සර්. ඒ සර්ටත් ගොඩක් ස්තුතියි. ඒ වගේම තමයි ග්‍රීන් වේ ඒජන්සි එකේ ඉන්න මිස්ලා ඒ කාර්ය මණ්ඩල හැමෝටම ගොඩක් ස්තුතියි. මං කියන්න තියෙන විශ්වාසයෙන් රට යන්න තියෙන එකම තැන ග්‍රීන් වේ ඒජන්සිය. මොකද හිතේ බය සැක මුකුත් නැති වුණා. කිසිම චකිතයක් නෑ. අපේ රටට විදේශ විනිමය අරන් එන්න පුළුවන් හොඳම තැන තමයි ග්‍රීන් වේ ඒජන්සිස්. ඉතින් මං ආරාධනා කරන හැමෝටම එන්න ග්‍රීන් වේ ඒජන්සිස්ට ඉතාමත් කඩිනමින් මේ ඔබේ අවශ්‍යතාව ඉටු කරගන්න පුළුවන්, බලාපොරොත්තු ඉෂ්ට කරගන්න පුළුවන්, අපි දියුණු වෙන්න පුළුවන්, පෝසත් වෙන්න පුළුවන්, රටක් පෝසත් කරන්න පුළුවන්. එන්න කියලා ඉතා ගෞරවයෙන් ආරාධනා කරනවා. මගේ නම නිර්මලා දමයන්ති. මං ආවේ මොනරාගල ඉඳලා. මං ඉස්සෙල්ලාම තමයි රට යන්න ආවේ. මගේ හිතේ ලොකු බලාපොරොත්තුවක් තියාගෙන මං මේ ග්‍රීන් වේ ආයතනයට ආවේ. ඉතින් ලොකු විශ්වාසයක් ඇති වුණා. ඉතින් ලොකු ආසාවක් ඇති වුණා මේ රට යන ගමන ගැන. ඉතින් මං අනිවාර්යෙන් මේ ගමන යනවා. ඒ වගේම මං කියනවා රට යන්න කවුරු හරි ඉන්නවා නම් කැමැත්තෙන් ඉන්නවා නම් ග්‍රීන් වේ ආයතනය ගොඩාක් විශ්වාසවන්ත තැනක්. මොකද මං අද මෙතෙන්ට ආවට පස්සේ මං ඒ විශ්වාසය ඇති වුණේ. ඒක නිසා යන්න කෙනෙක් ඉන්නවා නම් මං විශ්වාසයෙන් මෙතෙන්ට එන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ග්‍රීන් වේ ආයතනයට කාර්ය මණ්ඩලයට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. Greenway Agencies Private Limited.